ඒ මිනිහා හොඳටම බීලයි හිටියේ. ගේ ගාවදිමයි හැප්පුවේ. අශෝක රන්වලගේ බිරිඳ අසාධ්‍යව රෝහල්ගත කරයි. හිටපු කථානායක පාර්ලිමේන්තු මන්ත්‍රී අශෝක සබුමල් රන්වලගේ බිරිඳ වෛද්‍ය ඉන්ද්‍රාණි රන්වල පැදවූ මෝටර් රථය අද අලුයම තවත් මෝටර් රථයක ගැටීමෙන් එම මහත්මිය තුවාල ලබා රෝහල් ගත කළ බව බියගම පොලිසිය සඳහන් කරනවා. එමෙන්ම මෝටර් රථයේ රියදුරු වන සංගීත කණ්ඩායමක ලීඩ් ගිටාර් වාදකයෙකු පොලිසිය මගින් අත්අඩංගුවට ගෙන ඇති බවයි වාර්තා වන්නේ. පොලිසිය සඳහන් කළේ කැලණිය බියගම මාර්ගයේ අශෝක රන්වල මන්ත්‍රීවරයාගේ නිවස ඉදිරිපිටදී එම රිය අනතුර සිදු වී තිබෙන බවයි. පොලිස් විමර්ශනවලදී අනාවරණය වී ඇත්තේ අනතුරින් තුවාල ලද මන්ත්‍රීවරයාගේ බිරිඳ විසින් පදවන ලද මෝටර් රථය බණ්ඩාරවත්ත දෙස සිට මාර්ගයේ දකුණු පස අයිනේ නවතා නිවසට හැරවීම සඳහා තිබියදී කැලණිය දෙසින් සිට බණ්ඩාරවත්ත දෙසට ගමන් කළ ප්‍රෝටෝන් වර්ගයේ කාර් රථයක් ගැටීමෙන් මෙම අනතුර සිදු වී තිබෙන බවයි.